Welcome to PayPal channel. Government item policy. මේ සම්බන්ධව item එක remove වෙච්ච දෙවෙනි වීඩියෝ එක මේ policy කියලාද ඉතින් ඇත්තටම list නොකළ යුතු items එකින් එක ඒගොල්ලෝ මේ අපි restriction වලට යනවා එතකොට account suspend වෙට යන හැම එකටම පාර කියන items තමයි මේක තමයි eBay ePal do not playlist එකෙත් තියෙන්නේ ඉතින් refer කරලා මේවා නොකර ඉන්න එක තමයි වැදගත් වෙන්නේ. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් වන්න ephelponline@gmail.com කියන email address එකට ඒක description එකේ mention කරලා තියෙනවා. ඊට අමතරව anthonymendis.com කියන website එකට ගියොත් මේවා බලා ගන්න පුළුවන්. #awareness the key කියලා search කරොත් group එකේ ePal hub group එකේ මේවා හොයා ගන්න පුළුවන්. ඉතින් අපි මේවා ගැන දැනවත් විය යුතුයි ඇත්තටම sell කරනවා මොකද අපි අපේ සුරංගන කතාවට වඩා දැනගන්න ඕන අසුන්දර කතාව දැනගත්තොත් අනිත් කතා ටික සුරංගන කරගන්න පුළුවන්. Right. මේකේ තියෙනවා your account has been restrict වෙලා තියෙන account එක because activity on it didn't follow our government item policy, government transit or shipping company property is not allowed. ඒවා කරන්න බෑ government එකේ තියෙන ඒවා කියලා තමයි ඒගොල්ලෝ දැනගන්න කියලා තියෙන්නේ. ඉතින් මේකේ තියෙන දේත් අපිට පොඩ්ඩක් සමීප දෙයක් මම එකක් පෙන්නන පොඩ්ඩක් අපහැදිලිමදී screenshot එක එවල තිබ්බ එක ටිකක් block ගතියක් තියෙන නිසා මෙන්න මේක. ඇමරිකාවල රයිඩ් කරන අපි මොනවද කියන්නේ අපි කියන්නේ Uber කියලානේ passenger lift දෙන තැන් companies Libre, Uber, Grab, Lyft කියන එක ටිකක් famous අපි දන්න movies වලත් තියෙනවා. ඉතින් Uber තමයි අපිට සමීප. ඉතින් ඒවා කරන එක තමයි ඒගොල්ලෝ කියන්නේ ඒ තියෙන brand කරන්න බෑ කියලා. මේ item එකේ තියෙන එක නෙමෙයි නම් ටික government එකෙන් වෙන ඒවා අන්න ඒවා. ඉතින් එතන මෙතන එකක් හිත මම search කරේ නම් මම Libre හරි Grab හරි Lyft හරි එකක් government එකේ මොන හරි connection එකක් තියෙන්න පුළුවන් policy එකට අනුව. ඉතින් ඒක නිසා පොඩ්ඩක් මේ බයහගෙන කරන්න මේව කරන්න යන්න එපා. මේපු සහෝදරය කියලා තිබ්බ ලංකාව ගොඩක් කට්ටිය මේක කරනවා කියලා ඒගොල්ලන්ව බේර ගන්නත් තමයි ඒවල තිබ්බ එකට බොහොම ස්තුතියි. add to list එකට දාගෙන try කරන්න යන්න එපා. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ ePal hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධ ඉදිරියට අපිට challenge. And all the very best. Bring more to Sri Lanka. Happy selling.